අයිබෝන්න මොටම මම අද කරන්න යන්නේ මේ ලැප් එකකට Windows 10 ඉන්ස්ටෝල් කරගන්න කොහොමද කියන එක පියවරෙන් පියවර හරියටම කියලා දෙනවා. හරියට බලාගන්න. මේ මට ලැප් එක මට මේ ගෙනත් දීපු ලැප් එක මේ වැඩ කරන්නේ නැහැ කියලා තමයි ගෙනත් දුන්නේ. මම පෙන්නන්නම්. ඔන් කරාට පස්සේ බලන්න. මෙන්න මේ error එක එනවා. ආවට මේ Windows එක open වෙන්නේ නැහැ කියලා කියනවා. නමුත් මේ error එක නම් මෙතන ESC එක press කරලා ඉවරලා අයින් කරන්න පුළුවන්. අයින් කරාට නමුත් ඔන්න එන්නේ නැහැ ලැප් එක. මේක OS එකේ ගැටලුවක් තමයි තියෙන්නේ. ඉතින් මම මෙන්න මේ මගේ pen එකට Windows 10 boot කරගත්තා. Windows 10 boot කරගන්න දන්නේ නැත්නම් pen එකට කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එකට පල්ලෙහායින් තියෙන කමෙන්ට් බොක්ස් එකේ මම කියන්නම් කොහොමද Windows 10 pen එකට boot කරගන්න කියලා. හරි මම දැන් ඔන්න මේ pen එක අරගෙන USB port එකට ගහනවා. USB port එකට USB on කළා මම මේ F12 කියන එක දිගට press කරගෙන ඉන්නවා. එතකොට මේ preparing to one boot menu කියලයි. ඊට පස්සේ මේක මේ දැන් ඇවිල්ලා තියෙන මේ BIOS menu එක. මේ BIOS menu එක මේ විදියට හැම එකෙම එන්නේ නැහැ. BIOS menu එක එක ඒවා එක විදියට එන්නේ. සමහරක් වෙලාවට මේ F12 එකෙන් boot වෙන්නේ නැහැ. සමහරක් F10 වෙන්නත් පුළුවන්. එක lap එකේ වර්ගය හැටියට වෙනස් වෙනවා. මම මේ අරන් තියෙන්නේ Dell Inspiron 3593 කියන ලැප් එක. එකට ගියා. ගිහිල්ලා මෙන්න මෙතන mouse එකෙන් අරන් ගිහිල්ලා මෙන්න මෙතන ක්ලික් කරනවා. එතන තියෙනවා මෙන්න මේ USB කියලා. ඒකට press පොඩි වෙලාවක් යයි load වෙන්න. ඒක සාමාන්‍ය ලැප් එකේ performance එක අනුව වෙනස් වෙනවා. ඊට පස්සේ මේ Windows setup එකේ මෙන්න මෙතන තියෙනවා I accept the license terms කියලා. ඒක ටික් එක දාලා මම මෙතනින් next කියන එක දෙනවා. next කියන එක දුන්නාට පස්සේ මෙන්න මෙතන අහනවා upgrade install Windows keep file setting application කියලා. ඒ කියන්නේ තියෙන Windows එක upgrade කරගන්නද කියලා අහනවා. නෑ මට එහෙම නෙමෙයි අවශ්‍ය වෙන්නේ. මට අලුතෙන් OS එක install කරගන්න අවශ්‍ය වෙන්නේ. ඒ නිසා මම මෙන්න මෙතන යනවා custom Windows advanced කියන එකට. ගියාට පස්සේ මෙන්න මෙතන මේ වගේ hard එකේ partition ගොඩාක් පෙන්නනවා. දැන් මේ ලැප් එකේ hard එක වැඩ කරපු එක නිසා මේක partition කරලා තියෙන්නේ කලින්. අනිත් partition ටිකේ තියෙන data ඉතුරු කරගෙන තමයි මම මේ ලැප් එක format කරන්න හදන්නේ. ඊට පස්සේ මම මේ පළවෙනියටම තියෙන GB එක තියෙන මෙන්න මේ primary කියන එකේ පළවෙනියම එක තියෙන මෙන්න මේක තමයි C එක install වෙලා තියෙන්නේ. ඒක select කරලා මම මෙන්න මෙතන එකපාරක් format කරගන්නවා. format කරගෙන ඊට පස්සේ මෙන්න මෙතන පල්ලෙහා තියෙන අනිත් ඒවට දීලා next දෙන්න එපා. මොකද මේ ඒක උඩ තමයි වදින්නේ. ඒ නිසා මේ C එක තෝරගෙන මෙන්න මෙතනින් next කියන එක දෙන්න. මම next දුන්නා. ඊට පස්සේ මෙන්න මෙතනින් වැටෙනවා copy Windows file කියලා මෙන්න මේ වගේ install වෙනවා. බලාගෙන ඉන්න මේක ටික වෙලාවක් යනවා. ඒ නිසා මම වීඩියෝ එක දික් වෙන නිසා වීඩියෝ එක skip කරනවා. පල්ලෙහා තියෙන restart now කියලා මේක දුන්නත්
auto restart වෙනවා. දැන් මේව on වෙනවා. හරි දැන් ඔන්න Windows setup එක ඉවර වෙලා දැන් මේ lap එක on වෙනවා. හරි ඔන්න දැන් machine එක start වෙනවා. just a moment කියලා ටික වෙලාවක් යනවා. මේක මම ඔයාලට ඉස්සෙල්ලත් කිව්වා මැෂින් එකේ performance එක අනුව තමයි මේකේ කාලය තීරණය වෙන්නේ. මේ intro එක ඉවර වෙනකන් චූට්ටක් ඉන්න වෙනවා. Just select the little microphone icon towards the bottom of your screen. If you need an assistive හරි okay. United States. මෙතනින් අහනවා අපේ region එක මොකක්ද කියලා අපි US නිසා මේක US select වෙලා ඇවිත් තියෙන US කියන එක දීලා yes කියන එක දෙනවා. මෙතන keyboard layout එක US කියන එක දීලා yes දෙන්න. ඊට මෙතන අදගේ layout එක අවශ්‍ය නැහැ. ඒක skip කරන්න. හරි ඊට පස්සේ වගේ පොඩි වෙලාවක් යනවා. ඊට පස්සේ අහනවා මෙතනින් wifi එක connect කරන්නද කියලා. දැන් මෙතෙන්දි wifi එක connect කරන්න එපා. මොකද හේතුව Windows update එකක් යනවා මෙතෙන්දි wifi එක connect කරොත්. ඒ නිසා මම මෙතන මෙන්න මේක දෙනවා I do not have internet කියන එක. දීලි වෙලා මෙතනින් continue with limited setup කියන එක දෙනවා. Type what you want to name your account. මෙතන PC එකේ name එක අහනවා. මෙතන PC name එක ඔයාලගේ නම දෙන්න. නැත්නම් මොකක් හරි shop එකකින් කරන එකක් වගේ නම් ඉතින් එහෙම නැත්නම් මෙතන මම this PC කියලාම දෙනවා. this PC කියලාම දෙනවා. මේක අපිට පස්සේ ඕනනම් වෙනස් කරගන්න පුළුවන්. ඊළඟ මෙතනින් S දෙන්න. password එකකුත් අහනවා. මෙතන මම password එකක් දෙන්නේ නැහැ. next දෙනවා. Settings Microsoft recommends. Go ahead and review them and select. මේ ටිකත් මම ඔහොමම තියෙන්න දීලා accept කියන එක දෙනවා. Windows can save your spot in apps, files and websites so you can keep doing what මේක you're story doing. කරනවා ඒක මම නෝ දෙනවා. Hey, look, that's me, Cortana. Cortana එක To use the info I need අවශ්‍ය to නැහැ do my මට best මම work. ඒක නිසා not now දෙනවා. Almost done now. We just need to get a few more things polished up for you, and Windows will be all yours. Looking forward to helping out. Windows දැන් හරි දැන් install වෙලා තියෙන්නේ. මෙතෙන්ට ටික වෙලාවක් යනවා. මේ අතරේදී ඔයාලා කිසිම වෙලාවක lap එකේ connection එක lap එකේ විතරක් නෙවෙයි Windows මේ desktop එකේ connection එක උනත් ඒත් එහෙමයි. නැති කරගන්න එපා. එහෙම නෝදී මෙතෙන්ට ආයෙත් ටික වෙලාවක් යනවා. සමහරක් විට data loss වෙන්නත් පුළුවන්. මේ මෙතෙන්දී තමයි motherboard එකට drivers ටික අරගෙන ඒ ටික ඔක්කොම machine එක ඇතුලෙන් complete කරගන්න. ඒ නිසා මෙතන phone මේ lap එක off කරන්නවත් මුකුත් කරන්න නැතුව මේ පොඩි වෙලාව continue තියාගෙන ඉන්න. හරි ඔක්කොම complete. හරි. ඔන්න දැන් අපිට බලා ගන්න පුළුවන් Windows 10 install වුණා. දැන් අපිට මේකේ තියෙනවා Windows වලට drivers දාන්න සහ තාත් settings කීපයක් හදා ගන්න තියෙනවා. මම ඒ ටික හදා ගන්න හැටි කියලා දෙන්නම්. ඔයාලට පේනවද මේකේ Windows this PC කියන icon එකත් my document icon එකත් නැහැ. මම මේ දෙක දැන් desktop එකට ගන්න හදන්නේ. මම right එක click කළා. මෙන්න මෙතන personalize කියන එකට ගිහිල්ලා මම මෙතනින් maximize කර ගන්නවා. කරගෙන ඉවරලා
මෙන්න මෙතන කොනේ තියෙනවා Themes කියන එක යටතේ මෙන්න මේ දකුණු අත පැත්තේ තියෙනවා desktop icon කියලා. නේද? desktop icon කියලා. ඒකෙන් මම මෙන්න මෙතන ටික් එක දානවා user file කියන එකටයි. හොඳට බලා ගන්න. මේ user file කියන එකටයි computer කියන එකට ටික් එක දාලා මෙතනින් apply කියන එක දීලා okay කියන එක දෙනවා. දීලා මම මේක close කරලා දානවා. බලන්න this PC කියන එකයි my document icon එකයි දෙකම ආවා. මම මේක ආයේ මම මේක හදා ගන්නවා. මෙතනින් auto arrange icon දීලා එතකොට එයා icon ටික name එකේ පිළිවෙලට හදා ගන්නවා. මෙතනත් sort by කියන එක name මයි තියෙන්නේ. ඒක හරි ගැටලුවක් නැහැ. ඊට පස්සේ තාම මේක පොඩි settings වගේක් හදා ගන්න තියෙනවා. ඒක කරන්න මෙතන this PC කියන එක උඩ right click කරලා properties යනවා. properties ගිහිල්ලා වෙලා මෙන්න මෙතන තියෙනවා advanced system settings කියලා. මෙන්න මේකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා startup and recovery කියන තැන settings කියලා එකක්. එතනට ගිහිල්ලා මෙන්න මෙතන මේ ටික් එකක් වඩලා තියෙනවා time to display of operating system කියලා. මෙන්න මේක මම ටික් එක off කරලා මෙතන ටික් එකත් off කරලා මෙන්න මෙතන automatically restart කියන එකත් මම ටික් එක අයින් කළා. okay කියන එකක් දීලා මෙතනත් okay කියන එක දෙනවා. දීලි වෙලා මම ඊට පස්සේ කරන්න යන්නේ මේ Windows එකේ update එක off කරන්න. Windows update එක off කරන ක්‍රමයක් තියෙනවා. හරියටම බලා ගන්න කොහොමද Windows update එක off කරන්න කියලා. this PC කියන එකට right click කරනවා. right එක නෙවෙයි click උනේ. right click කරලා මෙන්න මේ manage කියන එකට යනවා. manage කියන එකට ගිහිල්ලා හරියට බලාගෙන ඉන්න. මේක මම ලොකු කර ගන්නවා. ලොක් කරගෙන මෙන්න මෙතන තියෙනවා service and application කියලා option එකක්. service ඒකේ service කියන එකට යනවා. service කියන එකට ගිහිල්ලා මේ පැත්තෙන් open වෙනකම් පොඩි වෙලාවක් ඉන්න. ඊට පස්සේ මෙන්න මෙතන පල්ලෙහාට බලාගෙන යන්න. මේ බලාගෙන යද්දී ඔයාලට බලා ගන්න පුළුවන් Windows update කියලා. W අකුරෙන් තියෙන්නේ. W අකුරට යනකම් යනවා RS U V මෙන්න මෙතන තියෙනවා W එකට ගියාට පස්සේ Windows backup camera ඔහොම ගියාට පස්සේ Windows update U හරියට දෙන්න. අන්න තියෙනවා Windows update. මෙන්න මේක උඩට ගිහිල්ලා ඉවර වෙලා මෙන්න මෙතන right එක click කරලා properties කියන එකට යනවා. ගිහිල්ලා වෙලා ඉස්සෙල්ලා මෙන්න මෙතන service එක stop කරනවා. Windows service එක stop කළා මෙන්න මෙතන manual කියන එක අපි disable කරනවා. disable කරලා apply කරලා okay කියන එක දෙනවා. එච්චරයි. ඔන්න දැන් Windows update එක off වෙලා තියෙන්නේ. මේකෙන් වෙන්නේ ගොඩක් දුරට අපි නොදැනුවත්වම ඔයාලගේ තියෙන data ටික internet connect කරපු හැම වෙලාවකම data router එකේ තියෙන data එහෙම නැත්නම් mobile phone එක hotspot වලින් connect කරලා තියෙනකොට wifi connect වෙලා තිබ්බොත් automatically update වෙනවා. ඔයාලා දන්නේම නැතුව data off වෙනවා. ඊට පස්සේ මේකේ ඉතුරු ටික මම ඊළඟ වීඩියෝ එකෙන් දාන්නම්. මොනවා හරි ගැටලුවක් තියෙනම් comment box එකේ type කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකකින් අපි බලමු මේකේ ඉතුරු ටික software ටික install කරගෙන Microsoft Office Word එකේ trial version එක නෙවෙයි full version එක දාන විදිය. එතකොට PDF බලන Acrobat reader එක ඊට පස්සේ display drivers, sound card drivers, එතකොට chip readers ඔය ඔක්කොම ටික දාන විදිය ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. එහෙනම් අදට වීඩියෝ එක නතර කරනවා. හැමෝටම සුබ දවසක්.